හයි යාළුවනි, සුබ දවසක් කියලා ඔයාලට. කොහොමද අද ගොඩාක් සතුටින් මම පොඩ්ඩක් අසනීප වෙලා ඉන්නේ, කටහඬ පොඩ්ඩක් අවුල්. ගොඩාක් සතුටින් අද මම මේ ඔයාලට මේ වීඩියෝ එක ගේන්නේ. ඩුබායි වලට අවුරුදු 2යි. ඩ්‍රයිවිං ලයිසන් එක ගත්තා. ඔන්න මගේ ජීවිතේ තිබ්බ එක් හීනයක් ඩුබායි වල මටම කියලා වාහනයක් ගන්න. අද ගත්තා. මගේ වාහනේ මේ තියෙන්නේ. ගොඩාක් සතුටුයි අවංකවම ලංකාවේවත් මට ඇත්තටම වාහනයක් පදින්න බැරි වුණා මගේ මේ ජීවිත කාලෙට. මට ගොඩාක් සතුටුයි මට ඒක ඩුබායි වල කරගන්න පුළුවන් වුණ එක ගැන. මොකද මම මේ ඩුබායි එකේ මගේ රස්සාවත් එක්ක මං ඇත්තටම සෑහෙන දුකක් විඳිනවා. ඒ දුකත් විඳින ගමන් මං මගේ හීන වලට අඩියෙන් අඩිය අඩියෙන් අඩිය මං ඉස්සරහට ගියා. වැටුන්නේ නෑ කොයි වෙලාවකත්. චූටි පඩියකට ඩුබායි වල ඇවිල්ලා මේ අවුරුදු දෙකට තාමත් චූටි පඩියක් ගන්නෙ. පාට් ටයිම් පොඩි රස්සාවක් කරගෙන තමයි මං මේ හැමදේම කරගත්තේ. ඇත්තටම මං ඔයාලට කියන ඔයාලට පුළුවන් ටාගට් එකක් ඔළුවේ තියාගන්න. තිබ්බොත් පඩිය ඩිරාම් 1000ද 1500ද කියන එක අදාළ නෑ. ඔයාලට පුළුවන් ගේමක් ගන්න. කවුරු මොනවා කිව්වත් වැටෙන්න එපා, කරන්න බෑ කියලා දෙයක් නෑ, පුළුවන්. ඒක ඔයාලගේ අතේ තියෙන්නේ. මම මේ කරේ එහෙම. ඒක නිසා ඔයාලට පුළුවන් අනිවාර්යෙන් කරන්න. ඩිරාම් 3000 4000 5000 පඩිය අරන් පොඩි පඩියක් අතේ තියාගෙන කීය කීය හරි එක්කව් කරලා අද මේ දේ කරගත්ත මට ඇත්තටම ගොඩාක් සතුටුයි යාළුවනේ. ඒ සතුට කියලා නිම කරන්න බෑ. හදවතින්ම ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. වචනකින් හරි මගේ වීඩියෝ බලලා උදව් කරපු හැමෝටම ගොඩාක් ස්තුතියි. ඔයාලට මං ඉස්සරහට ගෙනෙන සුපිරි වීඩියෝස් ඔයාලා කවදාවත් වැටෙන්නේ නැති වීඩියෝස් නේ. ඔයාලා ගොඩ යන්න පුළුවන් සුපිරි වීඩියෝස් ටිකක් මොටිවේෂන් වීඩියෝස් ටිකක් මං ඔයාලට ගේනවා. ඔයාලට පුළුවන් කවදක හරි මේ දේ කරන්න. මං හදවතින්ම මං ඔයාලට කියනවා මේ දේවල් කරගන්න ඔයාලට පුළුවන් වෙන්න කියලා. ඇත්තටම මට මේ දේවල් කරගන්න ගොඩාක් සපෝට් කරා මගේ යාළුවෝ, මං අඳුරන අය, මං එයාලා මට එක එක කියන්න බෑ. ඔයාලා මට උදව් කරපු වචනකින් හරි උදව් කරපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි, ගොඩාක් පිං. එහෙනම් අපි ආයෙ දවසක ආයෙ වීඩියෝ එකකින් හමු වෙනවා. ඔයාලට පුළුවන් කවදා හරි ගේමක් ගහන්න මේ ඩුබායි එකේ. එහෙනම් අපි දවසක මේ ඩුබායි එකේ ගේමක් ගහලා අපේ නම මේ ඩුබායි එකේ කොනකින් හරි ඇහෙද්දි අන්නේ එන සතුට ඔයාටයි මටයි දෙන්නට මේ සතුට ලැබෙන්න කියලා මං හදවතින් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම තවත් දවසකින් හමු වෙමු. ජය වේවා.